සුබ දවසක් වේවා මගේ පුංචි දූල පුතාලා ඔක්කොටම. ඉතින් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න පුංචි දුවේ පුතේ DP Kids එක. DP Kids එකේ CRAFTS පාඩමත් එක්ක තමයි ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. ලස්සන නිර්මාණ කියලා දෙන්න හැමදාම ලස්සන නිර්මාණ කියලා දෙන්න මම අදත් ඇවිල්ලා තියෙනවා ලස්සන නිර්මාණයක් කියලා දෙන්න. අද ටිකක් නපුරු නිර්මාණයක්. ලොකු මාළුවෙක් හදන විදිය කියලා දෙන්න තමයි මම ඇවිල්ලා ඉන්නේ. හරි කොහොමද මේ මාළුව හදන්නේ? වෙනද වගේම අපි හරි සරල දේවල් නේ පුංචි දුවේ පුතේ උපයෝගී කරගන්නේ. අපට ඕනේ A4 කොලයක් විතරයි. ඔන්න ඔයගොල්ලෝ කැමති පාට A4 කොලයක් ගන්නවා. රවුමක් කපා ගන්නවා. මේ රවුම අපිට හුරු පුරුදු දෙයක් දැන් මේ දෙකට නවා ගන්න එක නේද? මේ දෙකට නවාගෙන මෙන්න මේ විදිහට මාළුවෙක් හදාගන්න එක දැන් අපිට හරි පුරුදුයි. ඔන්න මේ දෙකට නවාගෙන පුංචි දුවේ පුතේ මෙන්න මෙයාට එකතු කරගන්න S2 එකක්. ඔන්න මම S2 එකක් හදාගෙන තියෙනවා. ඔන්න ඉතින් මම S2 එකක් එකතු කරගත්තා. ඔන්න මම S2 එකක් එකතු කරගත්තා. ඒ වගේම මෙයාට අපි ඔන්න ඇඳ ගන්නවා පුංචි කටකුත්. මෙයාගේ තියෙනවා කරමල් කීපයක්. අපි ඒකත් එකතු කරගෙන මට හිතුණා නිකන් පුංචි මෙයාට වෙනසක් කරන්න. වෙනසක් කරන්න හිතුන නිසා ඔන්න මෙයා මේ විදියට අපි පොඩ්ඩක් පාට කරගත්තා. හරි නේද? ඔන්න ඉතින් අපි පොඩි ළමයි එක්කනේ ඉන්නේ. ඒක නිසා ඔන්න hina වෙනවා නිතරම. මාළු hina වෙනවා. අපි හදන හැම නිර්මාණයක්ම හරි ලස්සනට hina වෙලා ඉන්නේ. පුංචි ළමයිනුත් hina වෙලා ඉන්නෝනේ මල් වගේ. ඔන්න පුංචි දුවේ පුතේ ඊළඟට මම එකතු කරගන්නවා මෙයාගේ ඔන්න පිටිපස්සේ වරල කොටස. මෙන්න මේ විදිහට මම ඇඳගෙන ඔන්න වරල කොටස කපා ගන්නවා. දැන් එක එක මාළු එක එක විදියයි එක එක හැඩ. දැන් අපි මීට කලින් දවසකත් මම හිතන්නේ පුංචි දුල පුතාලට මාළුවෙක් හදන විදිය කියලා දුන්න වෙනස් විදියකට. අද කියලා දෙන්නේ වෙනස්ම විදියකට. ඔන්න ඉතින් එයාටත් අපි ගම් ටිකක් ගාලා අපි කපාගත්ත වරල කොටසත් ගම් ටිකක් ගාලා මේ මාළුවට ඔන්න එකතු කරගන්න. ඔන්න ඊට පස්සේ තව පුංචි කොටස් දෙකක් එකතු කරගන්න හිතෙනවා මට. ඔන්න මම පුංචි කොටස් දෙකක් ඇඳගත්තා මේ විදියට. දැන් අපි පුංචි දුල පුතාලට පුළුවන් ඔන්න මේක මේ විදියට නෙවෙයි මං ආස මාළුවට මෙන්න මේ විදිය වරලක් දාන්න. ඉතින් පුංචි දුල පුතාලා කැමති විදියට පුංචි දුල පුතාලට පුළුවන් Taman කැමති දේ කරන්න. මම පුංචි නැම්මක් දාගත්තා මෙතන පුංචි දුව පුතේ ඒක මං පෙන්නන්නම් ඇයි එහෙම දාගත්තේ කියලා. මෙතන නැම්මක් දාගත්තේ මේ අපි බඳේ යලවන වරල නිසා පුංචි දුවේ පුතේ මේක බඳේ යලවන වරල නිසා මෙන්න මේ විදිහට ඉස්සිලා පේන්න ඕන නිසා තමයි ඔන්න මම වරලක් මේ විදිහට දාගත්තේ. ඔන්න ඉතින් සරලව ඉතා ඉක්මනට මම මගේ මාළුව හදලා ඉවර කරා. ඔන්න ඉතින් පුංචි දුව පුතාලට පුළුවන් ඔන්න මේ වගේ ලස්සන මාළුවෙක් හදාගෙන ඉතාම ලස්සන නිර්මාණයක් කරන්න. ඔන්න ඔය විදිහට තමයි ලස්සන මාළුවේ පුළුවන් තරම් ඉක්මනට ඉතාමත් ශනිකවම A4 කොලයෙන් හදන්නේ කොහොමද කියලා දුන්නා. ඉතින් මෙන්න මේ වගේ හරි ලස්සන සරල නිර්මාණ ඉතා ඉක්මනින් හදන්නේ කොහොමද කියලා අරගෙන මම දිගින් දිගටම DP Kids එකේ එකතු වෙලා ඉන්නවා. ඉතින් පුංචි දුව පුතාලත් එකතු වෙන්න ඕනේ. පරිස්සමෙන් ඉන්න ඕනේ. ගිහිල්ලා එන්න. සුබ දවසක්.